අද අපි වෘත්තීන් හඳුනා ගනිමු. රැකියාවට අපි කියනවා තොළිල් කියලා. ගුරුතුමා ආසිරියර්, වෛද්‍යවරයා වෛද්‍යර්, ලියුම් බෙදන්නා තබාල්කාරර්, චිත්‍ර ශිල්පියා ඕවියර්, නළුවා නඩිගන්, නිළිය නඩිගයි, කම්කරුවා තොළිලාලි, කළමනාකරු මුහාමයාලර්, ග්‍රාම සේවක ගිරාම සේවයාලර්, ව්‍යාපාරිකයා ව්‍යාපාරි, නීතිඥවරයා සට්ටතරණි, ගෙඩිය තාදි, හෙළිය තාදි, ලංකාධිකාරි කණක්කාලර්, ගොවියා ව්‍යවසායි, ගොවියා ව්‍යවසායි. ඔයාගේ අලුත් දෙමළ පාඩම් ඉගෙන ගන්න අපේ channel එක subscribe කරලා bell icon එක click කරන්න කියලා ආදරෙන් ඉල්ලා සිටිනවා. එහෙනම් අපි ගිහින් එන්න. සුබ දවසක් හැමෝටම.